මම මහාචාර්ය අතුල සුමතිපාල මානසික සෞඛ්‍ය පිළිබඳ මහාචාර්යවරයෙක් වගේම සෞඛ්‍ය හා සමාජ ආරක්ෂණ පරිශන හා සංවර්ධන ආයතනයේ අධ්‍යක්ෂකවරයෙක්. ඔබ හමුවේ තබන මේ වීඩියෝ පටය හරහා අප බලාපොරොත්තු වෙන්නේ ගර්භණී හා පසු ප්‍රසව අවධියේදී ඇතිවන පරිජානන විෂාදය හෙවත් මානසික අවපීඩනය පිළිබඳ යම් දැනුමක් ලබා දෙන්න. එතෙන්දී අපි පාවිච්චි කරලා තියෙනවා සාම්ප්‍රදායික ශාන්තිකරණ සඳහා පාවිච්චි කරන 18 සංනීය මූලාශ්‍ර මූලධර්ම. හැබැයි ඒ සඳහා ඒක ඉදිරිපත් කිරීමට අපි තෝරාගත්තා යං ප්ලේයර්ස් නැමැති වීදි නාට්‍ය කණ්ඩායම. ඔවුන් මේ සෞඛ්‍ය ප්‍රවර්ධන කටයුතු සඳහා පාවිච්චි කරනවා සූනියම් යක්ෂණියගේ චරිතය වරක් තරුණියක් වශයෙන් ඊළඟට ගැබ්ගත් මවක් වශයෙන් ඊට පස්සේ ප්‍රසූති කළ දරුවෙක් සහිත මවක් විදිහට ඇවිත් තමයි උසුළු විසුළු කරමින් ඒ ශාන්ති කර්ම මූලධර්ම පාවිච්චි කරමින් මේ සෞඛ්‍ය ප්‍රවර්ධනය කරනු ලබන්නේ. ඒ නිසා අපිට සම්ප්‍රදායනුත් රැකගනිමින් මේ සෞඛ්‍ය ප්‍රවර්ධනය සඳහා මේ වීදි නාට්‍ය කලාව පාවිච්චි කිරීමට අපි පරිශනාත්මක උත්සාහයක් දරලා තියෙනවා. අපි ඔබට ආරාධනය කරන මේ වීඩියෝ පටය නරඹන්න. ඒකෙන් පස්සේ අපි පසු විපරමක් කරමු බලන්න ඒ පිළිබඳව. බොහොම ස්තුතියි. තා දික්ත ගත ගුඳ ගත ගතිරිකිට ගතත් ගතකු දොන්ත ගත් දිත්තත් තක දිත්තත් ගතිරිකිට ගුන්දිරිකිට ගතකු දොන්ත තා රෙගත ගති ගුඳ ගත් දැහින් කොහමද ගුරුනාන්සේ කොල්ලගේ වැඩේ බෙරපදේ ඉතින් මට වැඩක් බාර දුන්නොතින් එහෙම ඉරිගාට ගොම හැලිය හැලුවා වගේ අසට කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි ඉතින් මේ ගුරුනාන්සේ මම මේ දවල් හින්දා කියනව නෙවෙයි මේ අපි පහු කරවාගෙන යන කැරකොප්පුවේ ඕනනම් මම දවස් 7ක් රැලි වෙනකන් කවි කියන්නම් ඔන්න කිසි අන්තරයක් මන්තරයක් ගුරුකමක් නැතුව මේ ගුරුනාන්සේ අදයනේ මම මේ රැට බය නැති වුණාට දවල්ට බයයිනේ ගුරුනාන්සේ මොකද කෑ ගහන්නේ මට සේසේ කියලා කෑ ගහන්නේ මට මාව පූසෙක් වගේද පේන්නේ මම ගුරුනාන්සේට කියලා තියෙනවා මම සේ කියද්දි ගුරුනාන්සේ කියද්දි මෙතනට ඇවිල්ලා ඉන්න හැම බම් මේ සේසේ කියලාට මෙතනට ඇවිල්ලා ඉන්න ඔබ මේ යන්නේ එන හැම තැනට මට උඹත් එක්ක ඇවිදින්න බෑ ඔබ දැන් මේ ගුරුනාන්සේ කියේ කෑ ගහන්නේ අපි දැන් අද සාන්ති කර්මයේ තියෙන ඉසව්වට අපි දැන් ලං වෙලා දින්නේ ලං වෙලා කොහෙද තව යන්න තියෙනවා තව දුර යන්න තියෙනවා එහෙනම් බං උඹ ඒ සාන්ති කර්මයේ තියෙන ඉසව්වට ඒ ගෙදරට ගියපු ගමම්ම ආයේ ඉතින් බෙරේ අරවලා ගත්තා ගාලා පටන් ගන්න ඔය කිව්වේ යකෝ එහෙම නෙවෙයි දැන් අපි මේ සාන්ති කර්මයට යන්නේ අලුත් පළාතකට ඒ හින්දා ඒ පළාතේ මං ගැන දන්න මිනිස්සුත් ඇති නොදන්න මිනිස්සුත් ඇති ඒ නොදන්න මිනිස්සුන්ගේ දැන ගැනීම පිණිස දන්න මිනිස්සුන්ගේ මතකය අලුත් වීම පිණිස ඔබ ඉස්සෙල්ලාම මගේ පරම්පරාව ගැන කියලා ඉන්න ඕනේ. ගුරුනාන්සේගේ පරම්පරාව නෙවෙයි බං පරම්පරාව. ගුරුනාන්සේගේ පරම්පරාව. හරියට කියහන්. ගුරුනාන්සේගේ පරම්පරාව ගැන කියනවා නම් අපේ ගුරුනාන්සේගේ මේ තියෙන මුසල කාලකන්ණි කමට අපි මොකද කාලක මොකද මම කිව්වේ මේ අපේ ගුරුනාන්සේගේ මේ කාලක්‍රියා ගුරුනාන්සේගේ කාලේ අපමුත්තගේ කාලේ අපි සාන්ති කර්ම කොලේ රාජ මණ්ඩපවල දේව මණ්ඩපවල ලතා මණ්ඩපවල පිරිත් මණ්ඩපවල නැතම් පිරිත් මණ්ඩපවල කවුද සාන්ති කර්ම කරන්නේ පිරිත් මණ්ඩපවල කවුද සාන්ති කර්ම කරන්නේ අයි මතක නැද්ද වංගි අක්කා පිරිත් අහලා පිරිත් පැම්බීලා දායක සභාවෙන් ගුටි නවත්තපන් පරම්පරාව ගැන කියන්න එපා උඹ අපෝ පරම්පරාව ගැන කියන්න එපා උඹ කියපන් එතෙන්ට ගිහිල්ලා මේ මිනිස්සු ටික වට කරගෙන මට ලැබිලා තියෙන මේ මිල මුදල් තෑගි භෝග මේ තනතුරු තානාන්තර එතකොට තමයි බං මේ මිනිස්සුත් ඒව ටික වැඩිපුර දෙන්නේ ඒව කියපන් අපේ ගුරුනාන්සේට හම්බෙලා තියෙන තාන්න මාන්න ගැන කියනවා නම් අපේ ගුරුනාන්සේට හම්බෙලා තියෙනවා මැණික් රන් රිදි තව ආසන සංවිධායකකම් තානාපතිකම් ඔය කිසිම දෙයක් හම්බෙලා නැහැ
හම්බුනා නම් ඉතින් හම්බුනේ ඉතින් ඔය කුණු පිටර පාරවල් පොළු පාරවල් ඉදල් පාරවල් කොළු පාරවල් නවත්තකනින් නවත්තකනින් ඇති තනතුරු නම් මුනම ගැන කියන්නත් එපා. බඹ මුකුත් කියන්න. බඹ බෙතන්ට ගියපු ගමම්ම බෙර ගහලා වැඩේ පටන් ගනි. ඔව් මුකුත් කියන්න එපා උඹ. මම මගේ પરම්පරාව ගැන කියන්න එපාද? බට් තොට කොහෙද බං කියන්න තරම් પરම්පරාවක් ඉන්නේ. මට කොහෙද බබා මේ මගේ මේ නායට බෙරක ගහ ඉන්නේ කානේ බං. එහෙම කියන්න එපා ගුරුන්නාන්සේ. ඇයි මොකද? මට මගේ પરම්පරාව ගැන කියන්න දෙන්නේ නැත්තම් අනේ මේ මම මේ බත් බං අර විලමෙද බංගලාවේ මන්තිරීලා වගේ බං ඇමතිකමක් දුන්න නැත්නම් 60යි මේ 70 යනවනේ බබන් පුදුම එකෙක් නෙමෙයි එහෙම අපි යන්න එපා මට මේක තනියෙන් කරන්න බෑනේ කමන්නේ මං අමාරුවෙන් හරි අහන් ඉන්නම් කියහන්ක પરම්පරාව ගැන කියහන් කමන්නේ මගේ પરම්පරාව ගැන කියනවා නම් අපි සීයා පෘතුගීසි අපේ ආච්චි ලන්දේසි අපේ තාත්තා ඉංග්‍රීසි අපේ අම්මා හුන්දේසි අපේ නංගි බන්දේසි අර අපේ එහා ගෙදර ඥාති නංගි වෙන්දේසි ඇති කියලා මමත් ඒ නංගිට කිව්වා ඔය වෙන්දේසි ඇති කියලා කොහෙද අහන්නේ නෑනේ ඉතින් බලහංක මම කියන්න ඕන එක එපා එකයි හැම එකක්ම හැමතැනම කියව ඉදින ඇති දැන් මේ නවත්තගනි කියවන්න මුකුත් කියවන්න එපා අර මේ ගුරුනාන්සේ එහෙනම් අපි මේ අපේ ගමන යන්න පිටත් වෙලා මේ අපේ තැනට අදාළ තැනට ලං වෙලාද කියලාවත් බලමු තැනට අදාළ තැනට කියන්නේ බං ඉතින් මේ හරියට නිච්චේටම ඉසව්වක් හරියට දැනගන්න බං මේ මනුස්ස පුල්ටක්වත් නෑනේ බං පේන තෙක් මානේ ඒකනේ වැඩේ ගුරුන්නාන්සේ ආයිති මිනිස්සු අමනුස්සයෝ කියලා දෙයක් නෑනේ ඕන යකේ ගෙන්න ගන්න පුළුවන් නේ මේ බෙරේට පදයක් ගැව්වොත් නම් එහෙම ගහපන් කොල්ල දිත්ත ගත ගුද ගත කතිරිකිට ගත කුදුම්ත ගදිත්ත තක දිත්ත කතිරිකිට ගත කුදුම්ත තාරේගත ගති ගුද ගදෙහින් කතාර අක්කා වට්ටක්කද බණ්ඩක්කද ගුරුන්නාන්සේ ඒ දරිවි නම් කෘෂිකර්ම වැඩ කරන කෙනෙක්ද මන්දා බබා මේ පිටගමකට ඇවිල්ලා බං පටන් ගන්නකොටම අක්කා කියලා අක්කා හොක්කා ගාලා නිකන් මේ හොක්ක තලා ගන්න ලෑස්ති වෙන්න එපා එහෙම නැතුව ඔබ පොඩ්ඩක් මේ ගරු නම්බු දීලා කතා කරන් ගරු නම්බු දීලා අකණ්ඩි ඇල කණ්ඩිද වැව් කණ්ඩිද මේ පාර නම් ගුරුන්නාන්සේ වාරි මාර්ගේ වගේ බං ළඟකදී කන්නාඩියකින් මූණ බැලුවද බලන්න උඹ රිලව් 7 දෙනෙක්ගේ වයස පේනවා උඹට. ඉතින් ඒ දරුවී කැමති නැතුව ඇති උඹ අක්කා කියලා කතා කරනවට. අනික බං ඔය මේ ගෑනු ළමයි කැමති නැහැනේ තමන්ගේ ඇත්ත වයස පේනවට. උඹ මේ උඹ නංගි කියලා කතා කරලා බලන්න. නංගි කියලා. නංගි. මේ වරේ ඔය පොලේ බොන්චි විකුණනවා වගේ කතා කරන්න එපා බං පොඩ්ඩක් මේ ආදරෙන් කතා කරලා බලන්න ආදරෙන්. ආදරෙන් කතා කරන්නේ කොහොමද අත්තේ මම මෙච්චර කාලයක් යක්කුත් එක්ක වැඩ කරලා තියෙන්නේ. බලන්න පොඩ්ඩක් ආදරෙන් කතා කරලා. නංකියා මහත්තයා කිව්වේ නම් මට මේ බලහන් හොඳේ බලහන් සිසිවන උවන ඉංග සුංග ගත හැකි රිය සකවන්නේ යති සර තන මම කියන්නේ ඒක උඹ කියන්න ඕනේ මම කියන්නම් ඉරහන් කොහෙන නැත්තම් මේ මොකද්ද මේ ඇනිල වරල පීරලා යන ගමන හැඩ වෙලා විසාකා මට ඇති 20ක් නෑ මහත්තයෝ ඉස්සර මං 70ක්ම 7-8ක් පයින් ඇවිද්දා ඒකට දැන් අඩි 5ක් යාගන්න බෑ හොඳටම මහන්සි උපන් ජාතිත් ගෑණියෙක් නම් වෙන්න එපා අනේ එහෙම කියන්න එපා නංගියා බලන්න නංගියාගේ කොණ්ඩේලා මට හිතුණා ඉස්සර මගේ කොණ්ඩේ කිතුල් රෑන වගේ ඒකට දැන් මේ පොල් කොස්ස වගේ මේ ළඟකදී ඉඳලා මගේ කොණ්ඩේ ගැලවෙනවා හරි නංගි මේ කොණ්ඩේ පැත්තකට දාන්නකෝ මේ පැත්තටද මේ පැත්තටද නෑ ඕන්න පැත්තකට දාගන්න මම කියන්නේ ඒක අමතක කරන්නකෝ අමතක කරන්න දෙයක් නෑ මහත්තයා මට මේ කියන දේ මේ අමතකයි මේ කියන දේ මේ මට දැන් මේ කොහෙද යන්නේ කියලාත් අමතකයි මේ පරෙන්කෝ මේ අපි දෙන්නට බන් දැන් මේ කොහෙද යන්නේ කියලා හරියට මතකයක් නෑනේ
මේ බගාව තිබ්බ නේද අර යන්න ඕනි ඉසව්ව ගැන ලියපු මේ ලියමනක් හරි කඩදාහියක් තිබ්බ නේද? ඒක පොඩ්ඩක් අහලා බලහන් හරියට ඉසව්ව ගැන. නංගියා ත්‍රිකුණා මලයේ සැඟවී ගිය එම මැතිතුමාගේ හා සිරිලිය මැතිනියගේ දෙටු පුත් චන්ද්‍රකුමාර මහතාගේ සහ ඩාලිපානේ දැවී අලු වී ගිය මකුලක්ද? නෑ මගුලක් නෙවෙයි. මගුලක් නෙමේ නම් හොඳයි. මගුල් නම් කරගන්න එපා හොඳේ. පේනවනේ මම මේ මගුලක් කාලා විඳවන විඳවිල්ල. මම කිව්වා නේද ගුරුන්නාන්සේ මගුලකින් කාලා තමයි කියලා ඔය. යකෝ ඔය කාලා ආපු බඩක් නෙවෙයි. අන්න හරි. මට දැන් කිසිම කෑමක් බීමක් කාගන්න කිසි රුචියක් පිරියක් ඇත්තෙම නෑ. කන්න බොන්න පිරියක් නැහැ කියන්නේ. ආතිලා ඔය කියන්නේ ඉතින් කන්නේ බොන්නේ නැතුව ඔය පැත්තකට වෙලා තැප්ප දාලා දපලා ඉන්නවා ඇති. හරියටම හරි මහත්තයෝ හරියටම හරි. මට දැන් ඉස්සර වගේ හිතේ හැටියට මං කරපු වැඩප්පලක්වත් හරියට කරගන්න මට හිත දෙන්නේ නැහැ. හරිනේ. කම්මැලිකමේ හිටියාම බඩ එනවා. යකෝ බූරුවෝ ඔය මේ කම්මැලිකමට ඉඳලා ආපු බඩක් නෙවෙයි. එහෙනම් උඹ කම්මැලිකමට ඉන්න හැටියට උඹ බඩක් විතරක් වෙන්න එපයි. යකෝ අපි මාමලා වෙන්න යන්නේ. නැන්දලේකට කැමතිද දන්නේ නැහැ. ගොනෝ ඔය ගෑනු දරුවට මේ තව පොඩි දරුවෙක් ලැබෙන්න ඉන්නේ. කියන්න එපාය. මෙතන හිතේ තියාගෙන ඉන්නේ කියන්න එපාය. කියන්න එපා කියන්නේ බං මේ වරෙන්කෝ ඔය කියන්න එපා කියන්නේ ඉතින් ඔය දරුවත් මෙච්චර කාලයක් ඉතින් ඔය තිබ්බ ප්‍රශ්න හිතේ තියාගෙන නොකිය හිටපු එක තමයි ඉතින් වැරද්ද. ඉතින් අත්තිලා ඔය පේනවනේ මෙතන මේ දරුවෙක් හම්බෙන්න ඉන්නේ කියලා. ඒ පේන එකක් ගැන නෙවෙයි බං මම මේ කියන්නේ. ඇහැට පේන දෙයක් ගැන නෙවෙයි. අපිට ඇහැට පේන්න තිබුණත් දකින්න තිබුණත් අපිට තේරෙන්නේ නැති මේ පොඩි මානසික ප්‍රශ්න ටිකක් ගැන තමයි කියන්නේ. ඒ කියන්නේ ගුරුනාන්සේ ඒ කියන්නේ බං ඒ කියන්නේ ඔය දරුවට වෙනදට වැඩිය ටිකක් දුක දැනෙනවනේ. වෙනදට නැති මහා මේ වෙනදටත් නැති නිකන් අමුතු පාළුවක් දැනෙනවනම් එහෙම නැත්තම් මේ කවදාවක් නැති තරමට මේ එදා උදේටයි හවසටයි වෙන දේවල් වලට මහා බයක් දැනෙනවනම් එහෙමත් නැත්තම් මේ කන කෑම ගැන එහෙම අප්පිරියාවක් එහෙම ඇති වෙනවනම් ඒවයි ඉතින් මේ කාලෙට කොහොමත් ඉතින් සිද්ධ වෙනවනේ නේද නෑ ඒ මං කියන්නේ බං ඔය සාමාන්‍ය අප්පිරියාව ඔය කෑමක් ගැන එහෙම නෙවෙයි ඔය සමහර කෑම බීම ඉඳලා මිනිස්සෙක්වත් ඇහැට පේන්න නැති තරම් ඔය අප්පිරියාවක් එහෙම දකින්නවනම් අනේ පුතේ ඒ වගේ ප්‍රශ්න මොනා හරි තියෙනවනම් අනේ ඉන්න ස්වාමි පුරුෂයත් එක්ක පවුලේ ඉන්න ඥාතීන් එක්ක කතා බහ කරලා මේ දේවල් විසඳ ගන්න ඕනි. අනේ පවුලේ කියන්න කවුරුවක්වත් නැත්තම් මේ දූට මේ විශේෂයෙන්ම කියන්නේ මේ පවුලේ කියන්නවත් කවුරුත් නැත්තම් මේ මිද්දා හිටනෝනා ඉන්නේ. අනේ එයාට හරි කියලා මේ ප්‍රශ්න වලට විසඳුමක් ගන්න බලන්න ඕනි. එහෙම නැත්තම් මේ ඔය පවුලේ ඔය ඉන්නවනේ ඥාති උදවිය අරගොල්ලෝ ඒගොල්ලෝ මේ වගේ දරුවෙක් ඉන්නවනම් දන්න අඳුරන. අනේ පොඩ්ඩක් සෙනෙහවන්තකම් පාලා පොඩ්ඩක් මේ ඒ ගැන හොයලා බලලා හිතට සහනයක් වෙන විදිහට වැඩ කරන්න ඕනේ. එතකොට ආයේ කෙලින්ම තාරෙන් ගත ගුත දෙහින් වෙනවද? හරියට හරි. තාදිත් ගත ගුත දුන්ත දින්ත ගත ගුත තා මේ ඔච්චර දේවල් මේ කතා කර හිටියා ඔච්චර දේවල් මේ දැරිවිත් එක කතා කරගෙන ඉඳලත් අපි යන්න ඕනි ඉසව් උඹ හරියකට අහගත්තේ නෑනේ. හරි ඉතින් යන්න ඕනි ඉසව් කියන්නේ ඉතින් ආයෙත් අපිට කාවාරි හම්බ වේවි යන්න ඕනි ඉසව් දැන කියා ගන්න. ඔය කියනකොටම එන්නේ. මල්ලි අපිට චුට්ටක් කතා කරන්න පුළුවන්ද? ඔව් සල්ලි දෙන්නනේ මම රේඩියෝ එක අහනවා. දෙන්න. සල්ලි කතන්දරයක් මොකද්ද මේ සල්ලි ගන්නෙ? ඔයාලා මේ අනේ අහපන් රේඩියෝ channel එක නේද? ඔයාලා දැන් කියන්න හදන්නේ මගෙන් ඒක අහනවාද කියලා අහලා මට සල්ලි දෙන්නනේ. දෙන්න. මල්ලි මේ අපි රේඩියෝ channel එකකින් නෙවෙයි. හරිනේ. මට එකපාරට අඳුර ගන්න බැරි වුණා. ඔයාලා මේ බලෙන් පෙන්නමි ටීවී channel එකකින් නේද? මම බලලා මම 7 වාරේ ඉඳන් 10 වාරේ එක කතරගම පෙරහැර වගේ එක දිගට ඔයාලගේ ටෙලි පෙරහැර තමයි බලන්නේ. දෙන්න මේ. මල්ලි අපි ඇවිල්ලා ටීවී එකෙනුත් නෙවෙයි. හරිනේ සෝරි ආවේ මට පොඩ්ඩක් මිස්ටේක් එකක් වුණේ. මේ හාල් කිලෝ 10ක් බෙදෙන සීන් එක නේද? හරි මේ දාගන්න හරි
කොහෙද දාන්නේ? මගේ නම දාගන්න අපේ පවුලේ ගෘහමූලිකයෝ ඔක්කොම 7යි. එකාට දාය ගන්නේ කිලෝ 70යි. දාය. මල්ලි මේ අපිත් බඩගින්නේ තමයි ඉන්නේ. මේක සෙට් වෙන්නේ නැහැ නේද? ඔයාලා මේ මොකද්ද මේ ගමට ඇවිල්ලා පොඩි සීන් එකක් දාලා අයිටම් බෙදෙන සීන් එකක් මුකුත් නැහැ නේ නෑ. එහෙම බෙදන මුකුත් නැහැ. සෙට් නෑනේ මේ මාත්‍යා මේ ගමේ වැඩපාඩු කරලා ගංගු ටිකක් නැතුව ඵලයන් මාත්‍යා යන්න ආපොද බලන්න. ඒත් මල්ලි මේ අපි මේ ඇවිල්ලා ගයක් හොයන්නේ. හරියට හරි. එහෙනම් හරි. මම මොකද එස්කිමෝ වරුන්ටත් AC විකුණපු කොල්ලෙක් මාත්‍යලා ගයක් බලන්න දැන් කුලියටද බද්දට කියන්න බලන්න. දෑවැද්දට. යකෝ අපි සාන්ති කර්මයකට ආවේ මේ ගමට. මොකද්ද? අපි සාන්ති කර්මයකට ඇවිල්ලා ඉන්නේ. ඇයි මේ කාටද ගමේ කාට හරි ගුණියමක් කරලාද? මාත්‍යා මේ සෙට් නෑ නේද මේ වයන ගාන වැඩ හරිද? යහන්ක බම් මේ ගියක් වෙන්නේ. අපි ඇවිල්ලා මේ ගයක් හොයනවා ඇවිල්ලා මේ ගෙදර දරුවට සාන්ති කර්මයක් කරන්න. ගන්න බලන්න. මේ තියෙන්නේ. යන්නේ ඒව ඩීටේල්ස් පිරෙන්න බෑ මොනවද මේ? අප්පා මේ අපේ අස්සුගයිලා ගෙදරනේ. මාත්‍යාට කියන්නේ මම මේ දරුත් තේඩ ගිහිල්ලා එන ගාම මේ පොඩි එකා බලන්න. අන්න ඒක තමයි මේ අපිට මේ ඒ ගෙදර මේ පොඩි එක්කෙනාගේ අම්මා තමයි කිව්වේ මේ දරුවට පොඩ්ඩක් අපලයි වගේ කියලා සාන්ති කර්මයක් කරන්න එන්න කියලා. මේ ගමක් කියලා. අපල තියෙන පොඩි එකාට නෙමෙයි මාත්‍යා. එහෙනම් අපලේ තියෙන්නේ අස්සෝගයාට. ඒක මොකද්ද තියෙන අපල? තුන් පාරව දුවලානේ. ඒ කියන්නේ එකපාරක්වත් නැවතිලා නැද්ද? නෑ මේක නේ මං කිව්වේ. තුන්වෙනි පාරට ගෑනු දරුවෙක් නම්බුනේ. ආයෙත් පරම්පරාවම ඉවරයි නේ. ආයෙ තරහා වුණත් කමන්නේ කියලා මං අසෝගයේ ගෑනුගේ මූණටම කියලා ආවේ. අනේ පුතේ ඉතින් එහෙම එකක් නෑනේ නේද? ඉතින් මේ ගෑනුද පිරිමිද මල්ද පළතුරුද කියලා නෑනේ. ඉතින් ඔක්කොම දරුවෝනේ නේද? එහෙම එකක් නෑ කියලා බෑ. දැන් බලන්න අශෝකයා. හරිද? අශෝකයා ගත්තම ටිකක් කළුයි උසයි. හරිද? අශෝකයාගේ ගෑණි ටිකක් සුදුයි හැබැයි මහතයි. හරිද? එතකොට දැන් පොඩි එකා මොන පාටද වෙන්න ඕනේ? කළුයි සුදුයි. මොකද වෙන්න ඕනේ? අලු පාටනේ වෙන්න ඕනේ. හැබැයි පොඩි එකා දුඹුරු පාටනේ. සෙට් වෙන්නේ නෑනේ. අලු පාටට කොහෙද මනුස්සයෝ ළමයි ඉන්නේ? එහෙම කියන්නේ ඔයා අපේ ගෙදර කළු පූසි සුදු පූසයි පැටව දැම්ම පැටව හතරම අලු පාටයිනේ. ඔය තියෙන්නේ. දැන් බලන්න මම ගත්තා මම කොල්ලෙක් විදියට මගේ කොණ්ඩේ මේ ගානට උස්සයි. හරිද? දැන් කෙල්ලෙක් වුණාම තියෙන්න බෑනේ කොණ්ඩේ මේ ඇවිල්ලා මෙතන ඉනගාවට. නැද්ද? දෙයනේ මේ ඉපදිච්ච ගමන් එහෙම ගෑනු ළමයෙක්ගේ කොණ්ඩේ ඉනගාවට දික් වෙන්නේ නෑනේ. බෑ කියලා බෑනේ. ඒකනේ කියන්නේ. ඔය පොඩි එකා හම්බෙන්න ඉද්දි ඕකිගේ අම්මා ඒ ෂැම්පෝ බිව්වේ නැති එක විතරයි. මල්ලිලත් ඉතින් පුදුම ගංකාරයෝ තමයි නේද? අනේ මේ කොරහෙත් කිඹුල්ලු දකින්නේව. අනික මේ ගමේ පොඩියෙකුට ඔහොම කතන්දර හදන්න එපා මල්ලි. අනික මේ මල්ලිලා වගේ ඉතින් දෙතුන් දෙනෙක් ගමකට හිටියාම ඇති ඉතින් අමුතුවෙන් ග්‍රහපල තියෙන්න දෙයක් නෑ ඉතින්. මේ එන්න එපා එම සෙට් වෙන්න හරි මම කතා කරේ ගමනුවේ හරිද? දැන් උනත් මං ඇයි ගිහිල්ලා පොඩි එකා බල්ලා ආවේ. අශෝකයා තියෙන පිට් එකට. දැන් අශෝකයා බලන්න මාත්‍යා ඒ උනාට අශෝකයා දැක්කම ඇස්වලින් කඳුළු වැටෙන සට ගාලා. ඔව් ඉතින් ඇත්තනේ ඉතින් අර දරුවෝ 3-4 දිනකට කණ්ඩ බොණ්ඩ අදින්න දෙන්න ගියාම ඉතින් ඇදිලා යනවනේ ඉතින් එහෙම. නෑ මේක නෙමෙයි. තඩි බේස්සමක් තියාගෙන. හරිද? වතුරේ පුරවගෙන අශෝකයා ඇතුළේ ඉඳගෙන චක් ගාලා චා බලන්න අප්‍රියයි පොඩි කායේ කක්කරි දියෝදනවා. සෙට් නෑනේ. දැන් අශෝකයාගේ අම්මා උනත් එන අවුලෙන් ඉන්නේ ඒකට. හැබැයි මාත්‍යෝ හරිද? මමත් දරුවා ඇදුවා. හැබැයි අපි පිරිමිකම නැති කරගත්තේ නෑ. දැන් මොකද්ද මල්ලි ඔය කරපුවාට මේ නැති වෙන පිරිමිකම? අනික මේ දරුවා දෙන්නගෙම නම් දරුවා හැදුවේ දෙන්නම නම් ඔය වගේ මේ පොඩි දෙයක් මේ එකතු වෙලා සහයෝගයෙන් කරගත්තා කියලා මොකද්ද බං ඒකෙන් නැති වෙන පිරිමිකම? අනික මේ තාත්තා කියන එක්කෙනා ඉන්නේ මේ ගෙදරට මේ සල්ලි හම්බ කරලා දෙන්න විතරක් නෙවෙයි. ඊට වැඩිය තාත්තට සෑහෙන යුතුයකම් වගකීම් ටිකක් තියෙනවා නැද්ද බං? මේ යුතුයකම් අපි දන්නේ නැහැ කියලා යුතුයකම්. දැන් අපි යනකොට පොඩි එකා බලන්න හිස් අතින් ගියාද? නෑනේ. එහෙම සෙට් වෙන්නේ නෑනේ. මම යනකොට උඩ එල්ලලා රංග ගාලා කරකිනේවා. යතින් අල්ලලා කූචි ගාලා මිරිකනේවා. කන්නට ලං කරලා සිල්ලි බිලි ගානේවා. මද්දි නොකියන්න අරගෙන ගියේ.
ඒක නම් හොඳයි. ඔය අරගෙන ගියපු එක නම් හොඳයි ඉතින්. ඔහො. හොඳයි. හොඳයි කුවට වැඩක් නැහැ. පොඩි එකාගේ අම්මා වෙලා ගෑණිගේ අමු ඉරිසියාව. ඒ මොකද අමිරිස? ඇයි කියන්නේ මම ගෙනියපු සූපින් කෑල් ටික පටේට පොඩි එකාගේ සින් ගාලා විසි කරා විතරයි ගෑණිගේ මූණේ තිබ්බ නිකට ගාලා අම්මට ආවනේ මෙතෙන්ට දණී ගාවේ. අනේ මල්ලි මේ ඉරිසියාවට නම් නෙවෙයි මල්ලි. දැන් බලන්න දැන් අශෝකගේ යාළුවෝ ටිකයි නෑදෑයෝ ඔක්කොම ටික තෑගි භෝග ටික අරන් ගියේ මේ පොඩි එකාටනේ. ඒ දරුවගේ අම්මට චීතරෙදි කෑල්ලක්වත් ගෙනිච්චේ නෑනේ. අනික බං ඔය වගේ දරුවෙක් ලැබුණම ඒ දරුවගේ මේ ගැන බලනවා මිසක් ඒ දරුවගේ අම්මා කෑවද බිව්වද කියලාවත් හරියට හොයන්නේ බලන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම හිතෙනවා අනේ මේ මං ගැන බලන්න කවුරුත් නැහැනේ කියලා. නිකන් මානසික පීඩනයක් විසාදයක් ඇති වෙනවා එහෙම වුණාම. එහෙම වුණාම ඉතින් මේ අමුතුවෙන් ඉතින් ඇති වෙනවා ඉතින් මානසික ඇදවැටෙන එක ඉතින් අහන්න දෙයක් නෙවෙයි නේද? ඒක තමයි ඉතින්. මානසික වැදෙන්න එක නෙවෙයි. මං අශෝකයට වැඳ වැටිලා කියලාවේ 4 වෙනි පාරට හරි කමන්නේ කොල්ලෙක් හදාගන්න කියලා. මේ ඒ වගේ වැඩක් නැහැ. මහත්තයලා දන්න මොකක් හරි සාන්ති කර්මයක් කරලා මේ අපේ ගමට පොඩි අශෝකයෙක් බලන්න සලස්සලා දෙන්න. අන්න එවනේ සෙට් වෙන්නේ නේ. හරි. යා මම පෙන්නන්න ගේ පෙන්නන්න යා. ගේ පෙන්නන්නනේ. එත්තා ඉන්නක ඒක සෙට්ටු නෑනේ. කවන්නේ සෝරියා. අත්තක පිපි මලක් ලෙසේ පෙත්තක ඇඳි ඉරක් ලෙසේ සත්තක මගේ පුතුගේ අසේ නෙත් දෙක ඇර බලන් මෙසේ කවියා ළමයි නලවන එක මොකද්ද බම් කිය දෝයි අම්මා දෝයි බයි අම්මා බයි නන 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 අපි වැරදි වෙලාවක අවද්ද මන් දන්නේද? දරුවා නිදිනේ. මොන මේක නිදා ගන්න නැහැ මාත්‍යෝ. අප්පා වගේමයි උදේ හවස දසවද දෙනවා. අනේම කියන්න එපා. දරුවා කොයිතරම්නම් හොරු පුටීද? හොරු පුටි නෙමෙයි මේකට මන්ද පෝෂණේ. කිරි හරියට බොන්නෙත් නැහැ. කණේම කොහෙන් යනවද දන්නෙත් නැහැ. බර චුට්ටක්වත් වැඩි වෙන්නේ නැහනේ මහත්තයෝ. ඒ වුණාට ගුරුන්නාන්සේ දරු පැටිය හරි ලස්සනයිනේ. මේ කෙල්ලගේ අක්කලාට වඩා නම් ටිකක් පාටට ඉන්නවා. ඒක ඉතින් මේ කෙල්ලගේ වාසනාව. කෙල්ලගේ විතරක් නෙවෙයි බං ඉතින් මේ දරුවා ලස්සනට ඉන්නවා කියන්නේ ඉතින් අම්මා තාත්තගේත් වාසනාව නෙවෙයිද බං? ආපෝ මේ අයියෝ තව ගෙදර දෙකක් ඉඳෙද්දි මේ කරුමේ හදාපු එක ගැනම අපි සෑහෙන්න හිතනවා. කොහෙද ඉතින් අපේ අශෝකයටත් ඉතින් හවසරාවතට 100ක් පතක් නෑනේ. අනේ ඉතින් එහෙම එකක් නැහැ නේද? ඉතින් දරුවෝ 2ද 3ද 4ද කියලා නැහැනේ. අනික ගෙදරට දුවලම 3 දෙනෙක් කියලා කියන්නේ. කරදඬු උස්මහත් කරලා උගන්නලා ගත්තට පස්සේ ගෙදරට මොන තරම් සිරියාවක්ද නේද? අම්බෝ මහත්තයෝ මේ සිරියාවක් නෙමෙයි තනිකර අප්ගනිස්තානයක්. අයියෝ අනික මහත්තයාට කියන්න අපි ඉතින් ඔය උපාධි කරපු විභාග ලියපු ගැහැණු නෙවෙයිනේ. ඉතින් ඒක එහෙම වෙද්දි අපේ ළමයින්ට කොහොමද ඉතින් අධ්‍යාපනයක්වත් පිළිගන්න කියලා අපි හිතන්නේ. එහෙම කියන්න එපා. දැන් ඔය කොච්චර ඔය දුප්පත් අම්මලා තාත්තලාගේ දරුවෝ ඉන්නවද ලොකු තැන් වලට ගිහිල්ලා ඉගෙන ගත්තුවා? දොස්තරලා වෙලා ඉංජිනේරුවෝ වෙලා. ඕ කරන්න තිබ්බා. තව කවුරු හරි නැහින්න ඉන්නවනම් මේ ළමයාලගේ අක්කලා පොඩි කාලේ කවන්න පොවන්න බෙහෙත් කැඳ එහෙම හදලා දෙන්න අපේ අම්මා හරි හිටියා. දැන් එයත් ලෙඩින්නේ. කරුමේ මහත්තයෝ කරුමේ. මේ ළමයාට හෙම්බිරිස්සාවක් හැදුනොත් නියුමෝනියාවට එනවනේ. අදෙයනේ එහෙම කියන්න හොඳ අම්මා කෙනෙක් වුණාම. මහත්තයාලට කියන්න මට අනිත් ළමයි දෙන්න තරම් මේ ළමයා ගැන ආදරයක්වත් ඇති වෙන්නේ නැහනේ. කිරියරෙන්නේවත් නැහැ. මට මගේ වැඩක් කරගන්න විදියකුත් නැහැ. එහෙම කියන්න එපා. දැන් ඔය අම්මා කෙනෙක්ට දරුවෙක් ඉන්නකොට ඒ ආදරේට හැමෝම ආදරේ කරනවනේ. හැමෝම යාලට උදව් කරනවා. මට නම් දැන් ඔළුව හැරිච්ච හතේ යන්න හිතලා තියෙන්නේ මහත්තයෝ. මේකේ මං කියන දෙයක් අහන්නෙම නෑනේ.
එහෙම තමයි ඉතින් පොඩි දරුවෝ වුණාම ඇහි තියාගෙන බලාගෙන හදාගන්න එපාය. මන්නම් වස වැරද්දක් කරගත්තේ. මේ නලව හිටියට වෙලාවකට මට මේ කිව අතට ගන්න හිතෙන්නේවත් නෑ. ඕක මෙහෙමයි අම්මේ. මේ අපි මේ දරුවට සාන්ති කර්මයක් කරනවා කියලා හිතාගෙන මේ ආවට මේ ඇත්තටම මේ අසනීපේ තියෙන්නේ නම් ඇත්තටම අපලයක් තියෙන්නේ නම් දරුවට නෙවෙයි. මේ අම්මා මේ වහලා මේ කලබල වෙන්න එහෙම එපා. දැන් සාමාන්‍යයෙන් ඉතින් මේ දරුවෙක් ලැබෙන්න ඉන්න. එහෙම නැත්නම් මේ දරුවෙක් ලැබුණ අම්මලා සාමාන්‍යයෙන් 5 දෙනෙකුගෙන් එක්කෙනෙකුටම වගේ මේ වගේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. මේ වගේ විසාදයක් මේ වගේ මානසික අවපීඩනයක් ඇති වෙන්න පුළුවන්. ඒකට ඉතින් නිවැරදි මානසික ප්‍රතිකාර ගත්තම ඉතින් ඔය මහලකු දේවල් නෙවෙයි. ඉතින් සාන්ති කර්ම කරන්න තරම් දේවල් නෙවෙයි යෝ. ඒ කියන්නේ මං ලෙඩින්ද මං බෙහෙත් ගන්න ඕනද? අනේ නෑ මේ කියන්නේ මේ හැම අසනීපයකටම මේ පෙති කරල් මේ බිව්වා කියලා හරියන්නේ නැහැ. මේ එව්වට ඉතින් ක්‍රම සහ විදි තියෙනවා නේද ගෝලයා? ඒකනේ දැන් ඔය පවුලේ ඉන්න ඥාති හිත මිත්‍රාදීන් ඉන්නවනේ. එයාලත් එක්කලා කතා බහ කරලා හරිම සහයෝගයෙන් මේ කටයුතු ටික කරගත්තා නම් එහෙම හරි පාසුයි. ඒ විතරක් නෙවෙයි හරිද? මේ වගේ දේවල් වලට දරුවගේ තාත්තා සම්බන්ධ කරගෙන තාත්තගේ උදව් පදව් ලැබෙනවනම් මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයිනේ තව කියන්න කවුද ඉන්නේ? දැන් ඔය පරම්පරාවේ ඇතිනේ බං ඕන තරම් දරුවෝ හදපු අම්මලා නෑදෑයෝ හිත මිත්‍රා මේක ඉතින් මේ තනියම හිතේ තියාගෙන විඳවන්න ඕනි ප්‍රශ්න නෙවෙයි. අනික ඉතින් සමාජයක් විදිහට දැනගන්න ඕනි. මේ වගේ මේ ප්‍රශ්න තියෙන මානසික පීඩනයෙන් ඉන්න අම්මලාව රැක බලා ගන්න එක මේ සමාජයේ යුතුයකමක් වගකීමක් කියන එක නේද? හැමෝගෙම වගකීමක්. ඕ ඒ කියන්නේ ගුරුන්නාන්සේ මේ වගේ මානසික අවපීඩන තත්ත්වයක් ගැන මේ බලාගෙන හිටපු හැමෝම දැනුවත් වෙලා ඒකට අදාළ කරන වෛද්‍ය ප්‍රතිකාර එහෙම නැත්නම් පෞල් සෞඛ්‍ය නිලධාරිනියක් හම්බ වෙලා ඒ කරන ප්‍රතිකාරයම සිද්ධ කර ගන්න ඕනේ කියන එක අනිවාර්යයෙන් ඔව් මෙව මේ හංගගෙන වහං කරගෙන ඉන්න කාරණා නෙවෙයිනේ. අපි මෙතනට ඇවිල්ලා බම් මේ සාන්ති කර්මයක් කරපු නැති එකේ මේ දරුවෝ හම්බෙන්න ඉන්න අම්මලාටයි දරුවෝ ලැබුණ අම්මලාටයි මේ වටපිටාවේ බලන් ඉන්න මහා සෙනගටයි ආශිර්වාදයක් වෙන්න කියලා සෙත් කවියක් කියාගෙන මම යම්පුතේ. කියමු යස වැඩක් ඒක. පටන් ගනිමු. දරුවෝ වදන ආදර අම්මට ඉතේ තියෙන දුකින්දර නිවදමන්නට ආදරයෙන් නැල්ලැමි අල්ලා ගන්නට හදවතේ මහසෙනගක් ඕනේ හයියට. මේ වීඩියෝ පටය හරහා අප උත්සාහ දරුවේ ගර්භණී සහ ප්‍රසව අවධියේදී ඇතිවන පරිජානන විෂාදය හෙවත් මානසික අවපීඩනය පිළිබඳව ඔබ දැනුවත් කරන්න. හැබැයි අපට අභියෝගයක් තිබුණා මේ ශාන්ති කර්ම වලදී පාවිච්චි කරන 18 සංනිය සහ වීදි නාට්‍ය කලාවේ සම්ප්‍රදායන් රැකගැනීමෙන් මේ සෞඛ්‍ය ප්‍රවර්ධන පණිවිඩය දෙන්න. ඒ නිසා මම තව පොඩි පැහැදිලි කිරීමක් කරන්න කැමතියි. මේ විෂාදීය තත්ත්වය හඳුනා ගන්න පුළුවන් කොහොමද කියලා තවත් තේරුම් ගන්න. මේ තත්ත්වය හරිම සමාන වෙනවා වියෝ දුක ඇති කාලයේදී ඇතිවන තත්ත්වයට. අපේ බලාපොරොත්තු සුන් වෙනවා, පොඩි දෙයකට ඇඬුම් යනවා, පුද්ගලයා මතක් වුණාම හරි දුකක් ඇති වෙනවා, කන්න බැරි වෙනවා, නිින්ද යන්නේ නැහැ, වැඩපොළ කරගන්න බැරි වෙනවා, මතකය කාලයක් යනවා මේ තත්ත්වය වෙනස් වෙනවා. තවත් සරලව කියනවා නම් මෙතෙන්දි වෙන්නේ අර සාමාන්‍ය අපි කියන දුක ප්‍රමාණයෙන් ගුණයෙන් වෙනස් වෙලා තමන්ගේ දිනදා ජීවිතයට බලපාන. අපි දන්නවා මොකද දරුවෙක් ප්‍රසූති වුණායින් පස්සේ ඒක සතුටුදායක අවස්ථාවක් නේ. හැබැයි සමහර අම්මලාට ඒ කියන්නේ ඒ අවදිය පසු කරන අයගෙන් 5 දෙනෙක්ගෙන් එක්කෙනෙකුට මේ දරුවා ලැබිච්ච එක ගැන සතුටක් නැහැ. දුකක්, අහේතුක දුකක් ඇති වෙනවා. පොඩි දෙයකටත් කඳුළු වෙනවා. වැඩ කරගන්න බැරි වෙනවා. තමන් පිළිබඳ ආත්ම විශ්වාසයක් නැති වෙනවා. මේ සමහර අය ඊට කලින් දරුවෝ වදපු අම්මලා. එතකොට බලාපොරොත්තු භංගත්වයක් එනවා, තරහ යනවා, සමහරවිට ඉඳලා වැඩක් නැහැ කියලා හිතන මේ වගේ ලක්ෂණ රාශියක් එනවා. කෙටියෙන්ම ගත්තොත් මේ හිටපු ඉස්සර හිටපු පුද්ගලයා නෙමෙයි. මෙන්න මේ தত্ত্বය තේරුම් ගත්තාම තේරුම් ගැනීම විශේෂයෙන් වැදගත් වෙනවා. පවුලේ අනිත් අය විශේෂයෙන් ස්වාම පුරුෂයා, මව, නැන්දම්ම වගේ අය මේ වගේ වෙලාවල් වලදී තනියම මේවා හංගගෙන ලැජ්ජා සහගතයි කියලා හිතා මේ මට මානසික පීඩනයක් ඇති වුණා කියලා සමාජයෙන් ඈත් වෙන්න නෙමෙයි කරන්න ඕන. මේ සඳහා උපදෙස් ලබා ගැනීම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිවරයාට හරි දොස්තර මහත්තයෙකුට හරි එහෙම නැත්නම් පෞල් සෞඛ්‍ය සේවිකාව වශයෙන් හඳුන්වන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිනියකට හරි
කියලා උදව් උපකාර ගන්න එක අත්‍යවශ්‍ය දෙයක්. මොකද මේ තත්ත්වෙන් මිදෙන්න පුළුවන්. එතෙන්දී මේක රෝගයක් කියලා හංවඩු ගහලා බෙහෙත් පෙති කරල් පමණක් දෙන්න නෙමෙයි සෞඛ්‍ය ශාස්ත්‍රයේ සැහැදී පැහැදී සිටින්නේ මේ බිඳුණු සිත වෙනස් කිරීමේ මනෝවිද්‍යාත්මක ක්‍රමයක් තියෙනවා. ඊට අමතරව මේ කාලෙදී සමාජ ආරක්ෂණය සහයෝගය වගේ දේවල් අවශ්‍ය වෙනවා. මොකද තියෙන දේ නැති විදිහට පේනවා. නැති දේ ඊට වඩා ලොකු වෙලා පේනවා. ඒක නිසා මෙතන මනෝවෛද්‍යාත්මක ක්‍රම පාවිච්චි කරලා මේ තත්ත්වයෙන් මිදෙන්න ඒ හිටපු අම්මා හිටපු තත්ත්වයටපත් කරන්න කටයුතු කරන. මොකද මේක ඉතා වැදගත්. මොකද ඒ අම්මගේ මානසික තත්ත්වය ලැබිච්ච දරුවටත් බලපානවා. තව පවුලේ දරුවෝ ඉන්නවා නම් එයාටත් බලපානවා. ඒක නිසා අපි මේ සෞඛ්‍ය ප්‍රවර්ධනය සඳහා මේ වීඩියෝ පටෙන් ගත්ත උත්සාහය තව එහාට ගිහිල්ලා ප්‍රචලිත කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා මේක ඔබ විශේෂයෙන් දරු ප්‍රසූතියකට ඉන්න අම්මා කෙනෙකුට, ඒ පවුලේ කෙනෙකුට, දරුවෙක් ලැබිච්ච කෙනෙකුට හා බෙදා හදා ගන්න එකලත් මම අවසාන වශයෙන් ඉතාමත්ම ආදරයෙන් සහ ගෞරවයෙන් ඉල්ලා සිටිනවා.